අපි දැන් බලමු ඕලොක් මැෂින් ගැන. ඉතින් කෙනෙකුට අවශ්‍ය වෙන්න පුළුවන් නූල් 3 ඕලොක් එකක්. තව කෙනෙකුට නූල් 4 එකක්, නූල් 5 එකක්. කොහොමද මෙහෙම වෙන්නේ? එතකොට තව කෙනෙකුට නැරෝ ඕලොක් එකක් ඕන වෙන්න පුළුවන්. එතකොට අපි දැන් සරලව හිතමුකෝ අපිට කාට හරි කෙනෙකුට නූල් 4 ඕලොක් එකක් තියෙනවා. එයාට බැරි වෙලා හරි නූල් 5න් මහන්න වුණොත් එතකොට එයාට එක්කෝ වරින් වර කිට් එක මාරු කර කර හදන්න වෙනවා. ඉතින් ඒක ප්‍රායෝගික නෑ. තමන්ට තනියෙන් කරගන්න බෑ, කාගේ හරි උදව් වෙනවා. ඉතින් අන්න ඕ වගේ ප්‍රශ්න තියෙනවා. සමහර කෙනෙකුට නැරෝ මහන්න උවමනා වෙන්න පුළුවන්. ඉතින් එතකොට අපිට තව මැෂින් එකකට 60,000ක් දීලා තව මැෂින් එකකට යනවා කියන එක ගොඩක් අමාරු වැඩක්. ඉතින් එතකොට අපිට තියෙන හොඳම සොලියුෂන් එක තමයි අපි මැෂින් එකක් ගන්නකොට නූල් 3 හෝ නූල් 4 හෝ නූල් 5 මැෂින් එකක් ගන්නෙ නැතුව නූල් 6 ඕලොක් මැෂින් එකක් ගන්න එක. නූල් 6 ඕලොක් මැෂින් එකක් ගත්තාම අපිට තියෙන chance එක තමයි නූල් 3න් මාන්නත් පුළුවන්, නූල් 4න් මාන්නත් පුළුවන්, නූල් 5න් මාන්නත් පුළුවන්, නූල් 6න් මාන්නත් පුළුවන්. ඒ වගේම අමතරව ප්ලේට් එකක් ගාලා හදලා තියාගත්තාම නැරෝ මහන්නත් පුළුවන්. ඉතින් ඕලොක් මැෂින් එකක් මිලදී ගන්නකොට කරන්න තියෙන හොඳම දේ තමයි නූල් 6 ඕලොක් එකක් ගන්න එක. දැන් නූල් 4 ඕලොක් එකකට සහ නූල් 5 ඕලොක් එකකට ඒ දෙකේ මිලට සාපේක්ෂව ගත්තාම රුපියල් 15,000 20,000 විතර වගේ වැඩිපුර ගෙවන්න වෙනවා තමයි. නමුත් අපිට දෙවනුව මොන හරි වැඩක් කරන්න ගියාම තව මැෂින් එකක් ගන්න ගියාම සම්පූර්ණ මැෂින් එකක් වෙනුවෙන් මුදල් වැය කරනවට වඩා ලොකු ඉතුරුවක් වෙනවා නූල් 6 මැෂින් එකක් ගත්තාම. අපි දැන් හිතමුකෝ මෙහෙම දැන් ඔන්න මම මහන්නේ ගවුම් බ්ලවුස් ඒ වගේ දේවල් කියලා ඒකට අවශ්‍ය වෙන්නේ සයිස් ස්ලිම් ගහන්න විතරයි කියලා හිතලා අපි ගත්තයි කියමුකෝ නූල් 5 ඕලොක් මැෂින් එකක්. ඔන්න ටික දවසක් යනකොට ඔයාට හම්බ වෙනවා හොඳ ඕඩර් එකක් ටී-ෂර්ට් මාන්න. එතකොට ටී-ෂර්ට් මාන්න ගියාම මැෂින් එක වෙනස් කරලා 4 thread වලට හදන්න වෙනවා. ඒ අතරේ ආයේ ඕන වෙනවා 5න් මහන්න. එතකොට ආයෙ වෙනස් කරන්න වෙනවා. ඉතින් ඕක ප්‍රායෝගිකව කරන්න බෑ. ඉතින් තව වෙන්න පුළුවන් තට්ටු සායක් මහන්න හම්බෙන්න පුළුවන්. එතකොට කෝඩ් එක ගහගන්න වෙනවා. ඔය 3-4ටම මාරු කරන්න ගියාම හරි කරදරයක්. ටෙක්නීෂියන්ලා වෙනුවෙනුත් සැරින් සැරේ සල්ලි වැය කරන්න වෙනවා. මැෂින් එකක් සවුත් වෙනවා. ඉතින් එතකොට ඔය වැඩ ටික ඔක්කොම කරගන්න පුළුවන් නේ 4 thread එකක්. දැන් අපි 4 thread එකකින් කරන වැඩි 5 thread එකකින් කරන වැඩි නූල් 3 මැෂින් එකකින් නැරෝ මහන එක. ওই ටික ඔක්කොම කරන්න පුළුවන් 6 thread එකේදී. ඉතින් හරිම ඉතුරුවක් සහ පහසුවක් තියෙනවා මේකේ. දැන් අපි 5 එකක් 4 කරනවා හෝ 4 එකක් 5 කරනවා වගේ නෙමෙයි. 3ට 4ට 5ට 6ට ඔක්කොටම මැෂින් එක හදලා තියෙන නිසා පාවිච්චි කරන කෙනාටම බොහොම පහසුවෙන් ඉදිකටු සහ නූල් විතරක් මාරු කරලා Tamanට අවශ්‍ය මැස්ම මහ ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි 6 thread එකක් ගන්න එකේ තියෙන වාසිය. ඒ කියන්නේ ඔයාලට එකපාරම 6 thread එකක් ගත්තොත් ඉදිරියේදී අනාගතයේදී ඇති වෙන සියලුම අවශ්‍යතා වලට කිසිම අපහසුාවක් නැතුව මැෂින් එක කන්වර්ට් කරගන්න පුළුවන්. නැරෝ මහන්න වුණත් වෙනම ප්ලේට් එකක් ගාලා තියාගත්තාම බොහොම පහසුවෙන් කාගවත් උදව් නැතුව අනවශ්‍ය නූල් ටික සහ අනවශ්‍ය ඉදිකරු ටික අයින් කරලා නූල් 3න් නැරෝ මහන්න පුළුවන්. ඉතින් මේ ගැන මම කලින් වෙන වීඩියෝ වල කතා කරලා තිබුණා. ඔක්කොම එක වීඩියෝ එකකට ගත්තා නම් හොඳයි කියලා හිතන නිසා තමයි මෙහෙම වෙන එකකට ගත්තේ. ඉතින් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, යාළුවන්ට දකින්න වීඩියෝ share කරන්න. ඕගොල්ලෝ ඒ උදව්ව මට කරොත් තමයි ඕගොල්ලෝ වෙනුවෙන් ඉදිරියට තවත් වීඩියෝ මේ වගේ කරන්න පුළුවන් වෙන්නේ.